iPhone කපියන JKM JAYA YouTube channel එකට හැමෝම. ඔයාලා මේ වීඩියෝ එක බලද්දි පොඩි වෙනස්කම් කිහිපයක් දැනනවා ඇති. මොකද මම මේ විදිහට පළවෙනි වතාවට තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඒකින්ද පොඩි අඩුපාඩු සිදුවේ. ඒ ගැන මම මුලින්ම ඔයාලගෙන් සමාව ඉල්ලනවා. දැන් දකින්න ඇති JKM JAYA YouTube channel එක subscribers 1000 කියන සීමාව පහු කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලා නිසා. ඉතින් ඔයාලා JKM JAYA YouTube channel එකේ videos බැලුවා, like කරා, comment කරා, share කරා, ඒ වගේම තමයි subscribe කරලා එකතු වුණා. ඒ හැම දෙයකටම ඔයාලා හැම දෙයකටම ගොඩක් ස්තුතියි. ඉතින් මට මේ subscribers 1000 කියන සීමාවට එන්න ගොඩක් දෙනෙක් උදව් කරා. ඒක ඉතින් නම් වශයෙන් කියන්න බෑ. මොකද ගොඩක් දෙනෙක් ඉන්නවා. ඒ හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මට මේ subscribers 1000 කියන සීමාව ඉක්මවන්න අවස්ථාව දුන්නට. ඒක ඔයාලට මගේ පළවෙනි වීඩියෝ එක සහ මේ වීඩියෝ එක බලද්දි සාපේක්ෂව අඩුපාඩු අඩු වෙලා කියලා දැනෙනවා ඇති. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක කරේ මෙන්න මේ ෆෝන් එකෙන්. ඉතින් මේක Lenovo ෆෝන් එකක්. මේකේ RAM එක 1GB ඒ වගේම storage එක 8GB. ඉතින් මේ ෆෝන් එකෙන් තමයි මම පළවෙනි වතාවට වීඩියෝ එක රෙකෝඩ් කරේ, ඔඩියෝ එක රෙකෝඩ් කරේ සහ වීඩියෝ එක එඩිට් කරේ. ඉතින් මේ හැමදේම මේ ෆෝන් එකෙන් කළා. මේ වෙනකොට ටිකක් ඒක වැඩි දියුණු වෙලා කියලා මං හිතනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝස් බලද්දි දැනෙනවා ඇති සමහර අඩුපාඩු. ඒ වගේම තමයි තවත් වැඩි දියුණු වෙන ඒවා දැනෙනවා ඇති. මෙන්න මේවා ගැන පොඩ්ඩක් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයාලට ඉදිරියේදී අරන් එන්න ඕනේ වීඩියෝස් ගැන පහලින් කමෙන්ට් කරන්න. ඒක මට ගොඩක් වැදගත් වෙනවා ඔයාලා වෙනුවෙන් ඉදිරි වීඩියෝස් අරන් එද්දි. ඔයාලට මතකද මම මීට කලින් giveaway එකක් කරන් ආවා. ඒ වගේ giveaways ගොඩක් ඉදිරියේදී අරන් එනවා. ඒ ගැන මං ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්නම්. ඉතින් ආයිත් පාරක් මට මේ හැම දෙයකටම subscribers 1000 සීමාවට එන්න අවස්ථාව දීපු ඔයාලා හැම දෙයකටම ආයෙත් පාරක් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් බලන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම ඔයාලට වැදගත් වෙන වීඩියෝස් ඔයාලගේ යාළුවන්ටත් වැදගත් වෙනවා කියලා හිතනවනම් අනිවාර්යයෙන්ම අමතක නොකර share කරන්න. ඒ විතරක් නෙවෙයි ඔයාලා JKM JAYA subscribe කරලා එකතු වෙලා JKM JAYA channel එක ඉස්සරහට යන්න උදව්වක් දෙන්න කියන එක මම මේ වීඩියෝ එක නවත්තන්න. ඉතින් ඔයාලට ආයෙත් පාරක් ස්තුතිවන්ත වෙනවා මට මේ subscribers 1000 සීමාව ඉක්මන අවස්ථාව දුන්නට. ඉතින් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බෙමු. Thank you.